ආයුබෝවන් සියලු දෙනාටම සුභම සුබ උදෑසනක් වේවා. හොඳයි. පුතේ අපි අවසානයේ මේ රිවිෂන් මාලාවේ නතර කරා කොතනින්ද? අපි අවසානයේ නතර කරා ආදානුපාංග ප්‍රතිදානුපාංග පිළිබඳව. හරිද? මට අර ඉන්පුට් ඩිවයිස් වලින් පස්සේ මම මොකද කරේ කියලා පොඩ මැසේජ් එකක් දාන්න chat එකට. चैट कर दान पड़ता मैसेज जगा अरे मैं ये पाद देती है ना හරි පුතේ මේ මෙහෙය පද්ධති ගැන කතා කරේ හරිද මම වට කියන මෘදුකාංග ප්‍රධාන වශයෙන් වර්ග කරන්න පුළුවන් ආකාර ගැන කොහොමද සොෆ්ට්වෙයා වර්ග කරන්නේ කියන්නකෝ සොෆ්ට්වෙයා කොහොමද වර්ග කරන්නේ ප්‍රධාන වශයෙන් සොෆ්ට්වෙයා වර්ග කීයද දෙකයි ප්‍රධාන වශයෙන් සොෆ්ට්වෙයා වර්ග දෙකයි මොනවද මේ වර්ග දෙක එකක් තමයි පුතේ මොනවද පද්ධති මෘදුකාංග සිස්ටම් සොෆ්ට්වෙයා එකක් තමයි සිස්ටම් සොෆ්ට්වෙයා අනිත් එක මොකද්ද පුතේ? Other one is application software. ඒ කියන්නේ මොකද්ද? යෙදුම් මෘදුකාංග. එකක් පුතේ system software අනිත් එක application software. එතකොට පුතේ මේ software කියන එක software කියන ප්‍රධාන main category එක තමයි මේ විදිහට වර්ග දෙකකට හඳුන්වන්න පුළුවන්. පැහැදිලි නේද? පැහැදිලි නේද? ප්‍රධාන වශයෙන් software වර්ග දෙකයි. එකක් තමයි පුතේ පද්ධති මෘදුකාංග. අනිත් එක තමයි මොකද්ද? යෙදුම් මෘදුකාංග. හරිනේ. ඒක මං මේ ඉපෙරේද කියලා දුන්නා. ඊට පස්සේ තව එකක් තියෙනවා. මොකද්ද ඒ තව එක? පුතේ ප්‍රධාන වශයෙන් මේ පද්ධති මෘදුකාංග කියන එක ගත්තහම ඒකත් ආපහු කොටස් 3කට බෙදෙනවා. කීයකට බෙදෙන්නේ? 3කට බෙදෙනවා. මොනවද ඒ 3? එකක් තමයි මොකද්ද? මෙහෙයුම් පද්ධති. ඔපරේටින් සිස්ටම්. අනික මොකද්ද? එකක් මෙහෙයුම් පද්ධති. අනික කියන්නකෝ. උපයෝගිතා මෘදුකාංග. यूटिलिटी सॉफ्टवेयर अनित्य का तमाम पुते लैंग्वेज ट्रांसलेटर भाषा परिवर्तक एकाक तमाय मेहयुम पद्धति ऑपरेटिंग सिस्टम मेहयुम पद्धति अनित्य का तमाम पुते यूटिलिटी सॉफ्टवेयर अरे यूटिलिटी सॉफ्टवेयर वाला पे सिंहलें किए ना मुकद्द मेहयुम पद्धति उपयोगिता मृदुकांग भाषा परिवर्तक उपयोगिता मृदुकांग अरे आंक तूना तमाय मुकद्द लैंग्वेज ट्रांसलेटर्स अरे आप एक टक किए ना भाषा परिवर्तक किए ला मुकद्द क्या लग किया ने භාෂා පරිවර්තක කියන්න පුතේ මොකක් කියලාද කියන්නේ භාෂා පරිවර්තක එතකොට මේ ගැන අනිවාර්යෙන් එනවා විභාගෙට ප්‍රධාන වශයෙන් software වර්ග 3යි මොනවද software වර්ග 2යි පද්ධති මෘදුකාංග යෙදුම් මෘදුකාංග පද්ධති මෘදුකාංග ආපෞසරයන් ප්‍රධාන වශයෙන් වර්ග කීයද 3යි operating system ඒ කියන්නේ මොකද්ද මෙහෙයුම් පද්ධති utility software උපයෝගිතා මෘදුකාංග භාෂා පරිවර්තක දැන් මේ මොනවද කියලා අපි වෙන වෙනම කතා කරන්න ඕන. හා නේද? හා කතා කරමු. හරි. එතකොට පුතේ මෙයා මෙහෙමයි. යෙදුම් මෘදුකාංග කියන්නේ හරි සරලයි. යෙදුම් මෘදුකාංග වර්ගීකරණයක් නෑ. යෙදුම් මෘදුකාංග සඳහා පුතේ උදාහරණ තමයි දීලා තියෙන්නේ. ඒ කියන්නේ මොකද්ද පුතේ? යෙදුම් මෘදුකාංගයක් කියන්නේ අපගේ අවශ්‍යතාවය උදෙසා
ස්ථාපනය කර ගන්නා ලද මෘදුකාංගය. එතකොට පරිගණකයේ ක්‍රියාකාරීත්වය කෙරෙහි මේ යෙදුම් මෘදුකාංගවල කිසිම බලපෑමක් නැහැ. ඒ කියන්නේ පුතේ මේ සිස්ටම් සොෆ්ට්වෙයාර් නැතුව පරිගණකයක් කොන් කරන්න බෑ. ප්‍රධාන වශයෙන් සිස්ටම් සොෆ්ට්වෙයාර් වලත් මෙන්න මෙයා. ඒ කියන්නේ කවුද? මෙහෙයුම් පද්ධතිය. මේ මෙහෙයුම් පද්ධතියක් නැතුව පුතේ පරිගණකයක් ඔන් කරන්න බෑ. සමහරවිට ඔයාලගේ භාෂාව ගොත Windows කියන්නේ Windows නැතුව ඔන් කරන්න බෑ. හැබැයි Windows කියලා කියන්නේ මේ ලෝකෙටම තියෙන එකම මෙහෙයුම් පද්ධතිය නෙමෙයි. මෙහෙයුම් පද්ධති ගොඩාක් තියෙනවා. අපි දැන් ඊගාට කතා කරන්න යන පුතේ මොනවද මේ මෙහෙයුම් පද්ධති කියලා. හරිද? ආගෙන ප්‍රශ්නයක් අහම් බාන්න. ආගෙන ප්‍රශ්නයක් අහමු. දහම් ජීවන දහම් කෝබඩෙන් වටින් දෙබඩේ නාමින් මයිකේ ගොන් කරලා කියන්නකො මේ අන්තිමට නතර කරපු දැන දැන් මෙහෙයුම් පද්ධති විස්තර කරා මෙහෙයුම් පද්ධති විස්තර කරා විතරයි නේ වර්ගීකරණේ මෙහෙයුම් පද්ධති වර්ග කියලා කියලා කරේ නැද්ද නෑ සර් නෑ නේද හරි දාගම් මාතුකාව දාගම් මාතුකාව විවිධ මෙහෙයුම් පද්ධති වර්ග විවිධ මෙහෙයුම් පද්ධති වර්ග විවිධ මෙහෙයුම් පද්ධති වර්ග විවිධ මෙහෙයුම් පද්ධති වර්ග. නෙන්පතේ තරවත් දාලා වර්තමාන වෙළඳ පොලේ විවිධ නාමයන්ගෙන් යුතු මෙහෙයුම් පද්ධති දක්නට ලැබේ විවිධ නාමයන්ගෙන් යුතු මෙහෙයුම් පද්ධති දක්නට ලැබේ විවිධ නාමයන්ගෙන් යුතු මෙහෙයුම් පද්ධති දක්නට ලැබේ හරිද අපි දැන් ඉස්සෙල්ලාම කතා කරන්නේ ඔයාලා හැමෝම දන්න එකක් ඒ මොකද්ද මෙන්න මෙයාගෙන හවුද Windows ඔයාලා අහලා තියෙනව නේද Windows ගැන ඔයාලා අහලා තියෙනව නේද පුතේ Windows එක ගැන කවුද Windows හදන්නේ Windows හදන්නේ මොන සමාගමෙන්ද කියන්නකෝ Windows හදන්නේ මොන සමාගමෙන්ද? අන්න හරි Microsoft සමාගමෙන්. පුතේ මේ Windows කියන මෙහෙයුම් පද්ධතිය හදන්නේ Microsoft සමාගමෙන්. මේක ඉතාම ලෝක ප්‍රසිද්ධ සමාගමක්. ඇයි ඒ පුතේ ලෝක ප්‍රසිද්ධ? පුතේ ලෝකේ ධනවතා විදියට අවුරුදු ගණනාවක් එම ස්ථානයේ සිටි මෙන්න මේ පුද්ගලයා Bill Gates කියන පුද්ගලයා තමයි මේ Microsoft Corporation එකේ
කවුද හිමිකරු එතකොට අදට අත්‍යාපු තේ ලෝකේ පළවෙනි 10 දින අතර ඉන්නවා එතකොට පුතේ එයාගේ ප්‍රධාන ආදායම් මාර්ගය මොකද්ද කියන්නකෝ මොකද්ද එයාගේ ප්‍රධාන ආදායම් මාර්ගය එයාගේ ප්‍රධාන ආදායම් මාර්ගය තමයි software මෘදුකාංග වෙළඳාම දැන් ඔයා කල්පනා කරයි අපේ ගෙදර කම්පියුටරෙත් Windows තියෙන්නේ හැබැයි Windows තිබ්බට අපි රුපියල් කීයක්වත් දුන්නේ නැහැනේ හන්දිය කඩේ කම්පියුටර් කඩේ අයියන්න රුපියල් 200ක් දීලා Windows එකද ගහගත්තා නමුත් රුපියල් 200යි දුන්නේ කියලා වාට කල්පනා වෙයි පුතේ සරලවම කිව්වොත් ඔයා සහ මාතෝරේ ගත්තම භාවිත කරන්නේ අපි ඔක්කොම හොරු ඇත්ත කතාව ඒක ඇයි ඒ හොරු කියලා කියන්නේ පුතේ අපි කවුරුවත් භාවිත කරන්නේ නැහැ ඔරිජිනල් Windows එක මොකද පුතේ ඔරිජිනල් Windows එක සාමාන්‍ය රුපියල් මට අලුත් ගණන් නම් මතක නැහැ කොහමරි අවසානයේ තිබ්බේ 15000 කාණ්ඩද කොහෙද තිබ්බේ ඔරිජිනල් එකද සාමාන්‍ය සමහර කට්ටිය ඉන්න රුපියල් 2-3000 කරගෙන ඇක්ටිව් කරනවා කියලා ඒක නෙමෙයි ඔරිජිනල්ම Windows එක ඒකේ ඒ වගේ ගාණක් වෙනවා හැබැයි පුතේ දැන් ඔය අබාන්ස් එකේ සිංග එකකින් වගේ කම්පැනි වලින් ලැප්ටොප් එහෙම ගන්නකොට ඔරිජිනල්ම Windows එකක් එක්ක දෙන්නේ පැහැදිලිද මං කියන එක එතකොට පුතේ මේ Microsoft Windows කියලා කියන්නේ මේක නොමිලේ දෙන software එකක් නෙමෙයි ගොඩක් අය හිතන් ඉන්නේ මේ Windows කියන එක නොමිලේ දෙන්න කියලා නෑ මේ Windows කියන එක නොමිලේ දෙන්නේ නෑ පුතේ මේ Windows කියන එකට ප්‍රකාශන හිමිකමක් තියෙනවා ඒ කියන්නේ මොකද්ද එයාලට අයිතියක් තියෙනවා එයාලගේ මේ product එක කෙනෙක් හොරට භාවිත කරනවා නම් ඔහුට විරුද්ධව නඩු පවරලා ඔහුගෙන් ඒ අලාභය අය කරගන්න එයාලට අයිතියක් තියෙනවා හැබැයි පුතේ ඒක තාම ලංකාව තුල ක්‍රියාත්මක වෙන්නේ නැහැ ලංකාව තුල ක්‍රියාත්මක වෙන්නේ නැහැ සමහර රටවල ක්‍රියාත්මක වෙනවා සමහර රටවල ක්‍රියාත්මක වෙනවා හරි එතකොට පුතේ දැන් මේ Windows මෙහෙයුම් පද්ධතිය ගැන අපි කතා කරන්නේ අපි දාගම අංක 1 Windows මෙහෙයුම් පද්ධතිය Windows මෙහෙයුම් පද්ධතිය लिया कुम तरुवत डाला, अमेरिका वे पीहिटे विंडोज से गया टेम, अमेरिका वे पीहिटे Microsoft සමාගම විසින් පුතේ Microsoft කියන්නේ මේ තියෙන මේ MICROSOFT Microsoft සමාගම විසින් Windows මෙහෙයුම් පද්ධතිය ඇමරිකා පිටි Microsoft සමාගම විසින් Windows මෙහෙයුම් පද්ධතිය Windows මෙහෙයුම් පද්ධතිය නිෂ්පාදනය කර ඇත Windows මෙහෙයුම් පද්ධතිය නිෂ්පාදනය කර ඇත
लेने को ते एक टम है मेमा मेहियों पद्धति है मेमा मेहियों पद्धति है मेमा मेहियों पद्धति है प्रकाशन हिमिकमक सहित प्रकाशन हिमिकमक सहित प्रकाशन हिमिकमक सहित मुदल गिवा प्रकाशन हिमिकमक सहित मुदल गिवा लबा गति युत मृदुकांग की मुदल गिवा लबा गति युत मृदुकांग की वर्तमाने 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 वडा जनप्रिय मेहम पद्धति लेस वर्तमाने वडा जनप्रियम मेहियुम पद्धतिय लेस वडा जनप्रियम मेहियुम पद्धतिय लेस मेय हैदिन्विय हैक वर्तमाने वडा जनप्रियम मेहियुम पद्धतिय लेस मेय हैदिन्विय हैक पोते ए कियन्ने 100ක් ගත්තොත් එහෙම අනිවාර්යෙන් 70ක් ළඟ Windows තියෙනවා इतर तिहला तमाइ एपल लगे iOS ये तीन परगणक वाले हर कुते अभी पिंचर लोक प्रति प्रमाण क्लीवर मेहम पद्धति अभी हाजी नुआ पलविनी मेन मे विंडोस विंडोस तो हम iOS मेमा पोते विंडोज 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 ऐप सपोर्ट करना गेमिंग गेमर्स पद्धति विंडोज विंडोज उते एप्लीकेशन एक अन्य सॉफ्टवेयर के लिए अन्य मैं सॉफ्टवेयर वाले वड़ा वैडी प्रमाणित सॉफ्टवेयर सपोर्ट कराने हर दे वड़ा वैडी प्रमाणित सॉफ्टवेयर सपोर्ट कराने पुते मैं विंडोज सेक्टर ना करेक्ट आठ बोला सर आईओएस वाले सपोर्ट कराने दे ना ना सपोर्ट करना मां क्या ना वैडी प्रमाणित हर दे එතකොට ඒකේ තව පැත්තක් තියෙනවා පුතේ දැන් ඔයාලා අහලා තියෙනවනේ පරිගණකයට මෙන්න මේවා එනවා කියලා මොනවද ඉන්නේ පරිගණකයට මෙන්න මෙයා හවුද
පරිගණකයේදී වෛරස් එනවා කියලා අහලා තියෙනවා නේද වෛරස් පුතේ එතකොට මේ වෛරස් කියන එක දැන් ඉබේ හටගන්න දෙයක් නෙමෙයි හරිද පරිගණකයට එන වෛරස් පුතේ ඉබේ හටගන්න දෙයක් නෙමෙයි මේකට අපි කියන පුතේ මොනවද අපි මේවට සිංහලෙන් කියනවා හානිකර මොදුකාංග කියලා කියනවා චවර මොදුකාංග කියලා කියනවා අන්න ඒ වගේ මේ වෛරස් විවිධ කැටගරි වලට අපි වර්ග කරනවා වාට එක ඉදිරියේදී ඉගෙන ගන්න පුළුවන් වෛරස් වර්ග කිරීම ගැන එතකොට පුතේ මේ වෛරස් වලින් හරිද දැන් අපි ගත්තොත් එහෙම Windows හරිද Windows මෙහෙයුම් පද්ධතිය පුතේ 70ක් විතර වෛරස් වලින් සපෝට් කරනවා වෛරස් වලින් 70ක් විතර Windows වල සපෝට් ඒ කියන්නේ පුතේ අයියේ හැම එකම වැඩ කරන්නේ Windows වලටනේ එතකොට මේ වෛරස් හදන පුද්ගලයන් විසින් පුතේ වෛරස් හදන්නේ Windows මෙහෙයුම් පද්ධතිය හා සරිලන විදිහට Windows මෙහෙයුම් පද්ධතිය හා සරිලන විදිහට එතකොට පුතේ iOS කියන්නේ එක වෙනම එකකට පුතේ වෙනම මෙහෙයුම් පද්ධතියන්නේ එතකොට මේ Windows වලට සපෝට් කරන ඒවා පුතේ දැන් උදාහරණයක් විදිහට හිතන්න Apple phone එකක් සහ Android phone එකක් ගත්තා කියලා එතකොට Apple phone එකේ තියෙන පුතේ මොකද්ද app gallery එකක් තියෙන්නේ Android එකේ තියෙන මොකද්ද පුතේ Play Store එකක් තියෙන්නේ එතකොට ඔයාලට මේ දෙකටම ගියාම තේරෙනවා ඒ app gallery එකේ තියෙන්නේ වෙනම app ප්‍රමාණයක් Play Store එකේ තියෙන විවිධ කාණ්ඩයන් යටතේ තියෙන විශාල ගණනාවක් අන්න ඒ වගේ පුතේ මෙතන මේ iOS වලට සපෝට් කරන අඩුයි Apple වලට සපෝට් කරන අඩුයි අපි මේ භාවිතා කරන හැම වැඩසටහනකට උදාහරණයක් විදිහට අපි Microsoft Office එක ගමුකෝ Microsoft Office එක පුතේ Apple වලට වැඩ කරන්නේ නැහැ Apple වලට වැඩ කරන්නේ නැහැ පුතේ Apple වලට වැඩ කරන්න වෙනම Apple එකේම තියෙන software එකක් Office වලටම ඒ කියන්නේ Word වලට වෙනම PowerPoint වලට වෙනම එකක් තියෙනවා Excel වලට වෙනම එකක් තියෙනවා අන්න ඒ වගේ පැහැදිලිද මම කියන එක හරි iOS වල app වලට සල්ලි දීලා ගන්න ඕන. තව දෙයක් මම කියන්නම්. දැන් උදාහරණයක් විදිහට ඔයාලා හරි මම Android කියන එක කරලම කරන්න. පොතේ උදාහරණ දාගමු. iOS track version නැහැ. iOS වල වැඩි සෙල්ලම් දාන්න බෑ පොතේ මොකද Apple එකත් එක්ක හැමතිස්සෙම link වෙලානේ තියෙන්නේ. photocopy එක කියලා අහුවෙච්ච එක මම ඒගොල්ලෝ එහෙම blacklist කරනවා. උදාහරණ පොතේ Microsoft Windows 10 Microsoft Windows 10 උදාහරණ ඊට පස්සේ Microsoft Windows 8 Microsoft Windows 7 Microsoft Windows XP Microsoft DOS පරණම සමාජිකය සූම් අප් කරන්න Microsoft DOS gaming වලට හොඳම එහෙම මෙහෙමයි ගොඩක් gaming තියෙන game තියෙන පොතේ Windows 10 වලට තමයි ඒව support කරන්නේ ඒ කියන්නේ මොන විදිහට game support කරත් පොතේ අපේ hardware වල තියෙන කොටස් තියෙනවනේ ඒ කියන්නේ දැන් පොතේ දැන් ඔයාලා අලුතෙන් computer එකක් ගන්නකොට gaming වලට motherboard එක අපි ගන්න gaming වලට වෙනම වෙන් වෙච්ච එකන්නේ එතකොට ඒකට ගැලපෙන processor එකක් ගන්නවා ඊට පස්සේ අපි VGA card එකක් පිටින් ගහනවා VGA card එක කියන්නේ මොකද්ද video graphic adapter
ගත්තොත් ඒ VG එකේ මොකද්ද වෙන්නේ? ඔයා දැකලා තියෙන පරිගණකයේ අර නිල් පාට කම්පියුටර් එකට ගහලා තියෙන පොතේ ලැබ් එකේ නෙමෙයි ගැන මම කියන්නේ. මම කතා කරන්නේ මෙන්න මෙයා ගැන. ඉන්න ඔයාලට මේ දැන් පෙන්වන්නද? මෙන්න මේ ආකාරයට පුතේ මෙන්න මේ ආකාරයට වයර් එකක් ඔයාලා දැකලා තියෙ. පරිගණකයේ තියෙනවා මේ. පේනව නේද? පුතේ මෙන්න මෙයා ගිහින් සම්බන්ධ වෙන්නේ VGA එකට. ඒ කියන්නේ එකක් පරිගණක තිරයට වදිනවා. මේක අනිත් පැත්තට ගිහිල්ලා සම්බන්ධ වෙන්නේ VGA එකට. එතකොට VGA එකෙන් තමයි පුතේ මොකද්ද පරිගණකයේ රූප නිර්මාණය කරන්නේ. රූප නිර්මාණය කරන්නේ. පුතේ එතකොට මේ ගේමින් වලට ගන්නකොට සාමාන්‍යයෙන් කුඩා ප්‍රමාණයක VGA එකක් හරියන්නේ නැහැ. කුඩා ප්‍රමාණයක කිව්වේ ඇතුලේ කැපැසිටි එක පුතේ. මේ කැපැසිටි එක. එතකොට පුතේ අපි මොකද කරන්නේ? මේකට වෙන් වෙච්ච වෙනම දැන් උදාහරණයක් විදිහට Nvidia වල තියෙන පුතේ Nvidia කියන වෙළඳ නාමය තමයි සාමාන්‍යයෙන් මේ ගේමින් ලෝව අල්ලගෙන ඉන්නේ Nvidia එක. තව ඉතින් AMD වල තියෙන AMD Ryzen graphic එහෙම එහෙම කියලා තියෙනවා. එතකොට පුතේ මේ ගොඩක් උපාංග පුතේ Windows 7 වලට වැඩ කරනවා අඩුයි. ඒක නමයි අලුත් hardware අලුත් කොටස් Windows 10 වලට support නැහැ. Sorry Windows 10 වලට නෙමෙයි Windows 7 වලට. ඒක ගොඩක් වැඩ කරන්න Windows 10 වලට. හරි මම මේවල අහ ප්‍රශ්නයකට උත්තරයක් දුන්නේ. හරි උදාහරණ ටික ලිව්ව නේද? ඊට පස්සේ අපි කතා කරනවා ඔරිජිනල් Windows වල වෙනස මොකද්ද සර්? වෙනසක් නෑ පුතේ. අර නමේ වෙනස තමයි තියෙන ප්‍රධාන වශයෙන්. ඔය පොඩි වෙනස්කම් කීපයක් තියෙනවා. නමුත් ඒක අපිට හොයන්න බෑ. හොයන්න බෑ කියන්නේ ඒක අපිට ඇත්තට දැනෙන්නේ නෑ. සාමාන්‍ය වැඩ ටිකම කරගෙන යන්න පුළුවන්. අඩුම මිල ගණන් වලට හොඳ VG එකක් සාමාන්‍යයෙන් Nvidia එකේ තමයි තියෙන්නේ. Nvidia ඔය 500 ගණන් series එකේ ගන්න පුළුවන්. gurukula.lk එකට connect වෙන්නේ කොහමද මම ඒක කියන්නම්. ඒක වෙනම පැහැදිලි කරලා වීඩියෝ එකක් දාන්න. Ryzen ද හොඳ brand. Ryzen එකත් හොඳයි. Nvidia GeForce set එකත් හොඳයි. ඔව් Windows XP ඊට පස්සේ Windows 2000 Windows 98 ඔයාලට මතකද මම පාන්නේ පළවෙනි දවසේ කියලා දුන්නා Windows 98 උත් මම පාවිච්චි කරලා තියෙනවා මම හිතන්නේ ඔයාලා පාවිච්චි කරලා ඇති කියලා හරි පුතේ ඒකම මේ Windows වලට පුතේ ඒ කියන්නේ දැන් මේවා තියෙන්නේ මේ Windows version එක තියෙන්නේ මොනවටද laptop වලට සහ desktop පරිගණක වලට එතකොට පුතේ ස්මාර්ට්ෆෝන් සඳහා මේ Windows ලගේ version එකක් තියෙනවා ඔයාලට මතකද පුතේ ඉස්සර Nokia phone ආවා දැනුත් එනවා ඉස්සර Nokia phone නැවිල්ලා පුතේ එකපාරට Nokia කියන වෙළඳ නාමය නතර වුණා හරිද Nokia කියන වෙළඳ නාමය නතර වෙලා පුතේ ඒක ආව මොකද්ද වෙළඳ නාමය Microsoft කියලා ඔයාලට මතකද පුතේ මේ Nokia වල තව series එකක් ආව මෙන්න මෙහෙම Lumia කියලා එකක් ආව මතකද පුතේ මේ ඔක්කොම මේ Lumia සහ Microsoft ඔක්කොම phone ආවේ Windows මෙහෙම පද්ධතියත් එක්ක. ඒ කියන්නේ පුතේ ෆෝන් එකේ තියෙන Windows මෙහෙම පද්ධතිය. එතකොට මේ Microsoft සමාගම් විසින් පුතේ වෙනම, ඒ කියන්නේ ලැප්ටොප් සඳහා, ඩෙස්ක්ටොප් සඳහා මෙන්ම ජංගම උපාංග සඳහා, ස්මාර්ට්ෆෝන් සඳහා මෙහෙම පද්ධතිය නිර්මාණය කරනවා. හරිනේ? දැන් අපි කතා කරනවා මෙන්න මෙයා ගැන. Mac OS පුතේ මේ Mac එකේ තේරුම Macintosh ලියන අංක දෙක
මැක් මෙහෙයුම් පද්ධතිය මැක් මෙහෙයුම් පද්ධතිය නොකිය ලෝමියා විවිධ නාම වලින් ආව මං ගාව ලෝමියා කීපයක් තිබ්බ මොඩල් මට මතක නැහැ මැකින්ටොෂ් මැක් මෙහෙයුම් පද්ධතිය මෙන්න මෙයා මැක් लैपटॉप द होंडा डेस्कटॉप द ऐ में का मैं मैं बोलते एक वैनमा इका लैपटॉप पे कहती है ने मगर सामान्य ऐ में रेगिने अंडर पुला लैपटॉप पे के वास ही है डेस्कटॉप पे के बोलते रेगिने अंडर बे अन एक दम हम मानते हैं कि प्रधान में क्या किन तावता वैनस कंटी ना डेस्कटॉप पे का अभी डोर विधि ना कस्टमाइज कर अंडर पुलवा सीपीयू के गले हुआ ओन एक गलो लगा था अनित्य के गह हुआ लैपटॉप पे का बोलते गलो नो के निक संकीर्ण है එහෙම එකක් තියෙනවා ඒ වගේම දැන් ඔය කෙනෙක්ට කියන්න පුළුවන් ලැප් එකේ වැඩිය ගේම් ගහන්න බෑ කියලා. එහෙම නැහැ පුතේ ගේමින් වලට වෙනම ලැප්ටොප් තියෙනවා. නමුත් ගේමින් ලැප්ටොප් එක සාමාන්‍ය ඩෙස්ක්ටොප් එකත් එක්ක ගත්තාම මිල වැඩි. ඒ නිසා තමයි ඩෙස්ක්ටොප් කම්පියුටර් වලට යන්නේ. તો GeForce එක හොඳයි. macOS පුතේ මේ macOS කියන එකත් તો හරි ප්‍රසිද්ධයි. මෙහාට තව දෙයක් කියන්න තියෙනවා පුතේ. මේ මෘදුකාංග සම්බන්ධව මේ මෘදුකාංග සම්බන්ධව බොහෝ නිෂ්පාදන කරන්නේ කොහෙද? මෘදුකාංග සම්බන්ධව බොහෝ නිෂ්පාදන කරන්නේ කොහෙද? පුතේ ඇමරිකාවේ තමයි මෘදුකාංග සම්බන්ධව බොහෝ නිෂ්පාදන කරන්නේ. ඒ කියන්නේ ඇමරිකාවේ රටේ ප්‍රධාන එක් ආදායම් මාර්ගය තමයි පුතේ. මොකද්ද? මෘදුකාංග වෙළඳාම. ඒ කියන්නේ පුතේ රට රටවල් වලට වෙනම ආදායම් මාර්ග තියෙනවනේ. දැන් උදාහරණයක් විදියට චීනෙ හිතන්න. චීනෙ මොකද්ද රටේ ප්‍රධාන ආදායම් මාර්ගේ? ඔය තියෙන සෙල්ලම් බඩු අනම්මනම් ඒව වලින් තමයි ගොඩක් චීනෙ. චීනනේ පුතේ හැම එකම දැන් අද කාලේ බාණ්ඩ 10ක් ගත්තොත් 10න් 9ක් චයිනා. ඊගාට පුතේ ජපානේ. ජපානේ කොහොමද ආදායම් ලබන්නේ? ඔයා දන්නවා वर्तमान में पारे दून वाहन वाले बहुत रहे जापान वाहन है इरबस बोलते हैं अरबी रटवल कौन दा आधा में करने तेल वाले तमान के रटे पुते तेल प्रमाणे पिटराटर विकुन ला एक एंग आधा में करना इरबस बोलते अमेरिका वे अमेरिका वे का पुते अभी आयुद एक एंग गोड़ा वो अभी आयुद हादरने अमेरिका वे ඊට පස්සේ අනිත් එක තමයි පුතේ මෘදුකාංග software අනිත් එක තමයි පුතේ මොකද්ද ලෝක ප්‍රසිද්ධ Apple සමාගම හරිද මේ Apple එකත් පුතේ ඇමරිකාවේ තමයි මව් රට හැබැයි Apple එකේ චයිනා වලින් තමයි දැන් ගොඩක් නිෂ්පාදන දාන්නේ ඒ කියන්නේ දැන් චයිනීස් නෙමෙයි ඒක හරිද Apple ළඟ තියෙන චීන ශාඛාව අන්න එහෙම එතකොට පුතේ එහෙම තියෙනවා. එතකොට දැන් කෙනෙක්ට ප්‍රශ්නයක් එන්න පුළුවන් ශ්‍රී ලංකාව කොහමද? ඈ ශ්‍රී ලංකාව කොහමද පුතේ? ආදායම් හොයාගන්නේ කියලා කොහොමද හොයාගන්නේ? කොහොමද හොයාගන්නේ? මෙන්න මෙයාගේ. මොකද්ද? ටැක්ස් බදුවලේ. ශ්‍රී ලංකාවට ගෙන්නන්නේ කුමන භාණ්ඩයේද? භාණ්ඩයේ වටිනාකමෙන් එක වඩාක් නැත්නම් ඒවගේ ඩබල් टैक्स एक आ गाना सह अनेक कारण ने आधायम बदो ना अपेल आटर वितरण ने में पुते बिना राटे वाल वाल टाक पोदो ही ना मत अपेल राटे तमाय में अमुतु बदु राटा वक्त तेन ने अमुतु बदु राटा वक्त तेन ने हर दे तं एक काल एक पुते अपे आधायम बदु गेवन एक नोए गेवन कोटे आधायम बदु गेवन कोटे දෙදාස් පහළවේ පුතේ ආණ්ඩු මාරුවක් වුණානේ ආණ්ඩු මාරුණක් වුණා ඊට පස්සේ වට මතකද අර මහ බැංකු කේස් එකක් ආවේ ආන් ඒ කාලේ පුතේ මුදල් නැමැති විදිහට හිටියේ කවුද රවි කරුණානායක හිටියේ ඊට පස්සේ මංගල සමරවීර හිටියා මෑදෙව්ගේ හිටපු අසාර්ථක මුදල් නැමැතිලා ඇයි ඒ ඇයි එහෙම වෙන්නේ දැන් මේවත් පාඩම හා සම්බන්ධයි පුතේ සාමාන්‍ය පුතේ රටක අයවැයක් හදනකොට අනිවාර්යෙන් මුදල් නැමැති ඔයාලා ගෙදර එන්න ඕන. මුදල් නැමැති ඔයාලා ගෙදර එන්න ඕන. දැන් ඔයා කල්පනා කරන්නේ නැති සේට පිස්සුද වන්දමේ උදේ පාන්දර අපේ ගෙදරට ආ මුදල් නැමැති ඉන්නේ නැහැ නේ කියලා. නෑ නෑ. එයා එන්නේ නැහැ පුතේ. එයාගේ නියෝජිතයෙක් එන්නේ.
ඔයා හොඳට මතක් කරලා බලන්න නැත්නම් අම්මයි තාත්තෙන් අහලා බලන්න පුතේ ඔය ඩ්‍රාමසේක මහත්තයා ගෙදරට ඇවිල්ලා පවුල කී දිනක් ඉන්නවද කී දිනක් රැකියා කරනවද කී දිනක් ඉගෙන ගන්නවද වැටුප් කොහමද ඒ වගේ විස්තරයක් අරන් යන්නේ මේ විස්තර සියල්ලම පුතේ අමාත්‍යාංශයට යනවා AIA රටේ පවුල්වල ආර්ථිකයේ බලය තමයි අපි මොකද්ද ඒ අයවැය වර්තාවක් හදන්නේ ඒකෙන් තමයි පුතේ අත්‍යවශ්‍ය භාණ්ඩ සඳහා මිල අඩු කරලා ඒ වගේ කරන්නේ නමුත් පුතේ මෑත කාලේ වුණේ මොකද්ද අත්‍යවශ්‍ය භාණ්ඩ සඳහා මිල ක්‍රමක්‍රමයෙන් වැඩි වුණා තාමත් එහෙමයි හරිද ඒක පුතේ තව දෙයක් ආවා මේ ආදායම් බඳු නොගෙවන අය ඉන්නවනේ ඒගොල්ල පස්සේ සෑහෙන පැන්නුවා ඒගොල්ල පස්සේ සෑහෙන පැන්නුවා එහෙම ඒ කියන්නේ රටට සල්ලි නැති වෙන්න මොකද කරන්නේ අලුත් ටැක්ස් එකක් හරි ගහලා ඒගොල්ලෝ මුදල් පියෝ ගන්න යනවා දැන් උදාහරණයක් විදිහට හිතන්න ඔයා කාට හරි මුදලක් ණයට දුන්නා කියලා එතකොට ඔයා ගාව සල්ලි නැති වෙද්දී පුතේ ඔයා ගිහින් ආපහු ඒක ඉල්ලන්න හිතෙන්නේ අන්න ඒ වගේ රට තුල මුදල් ප්‍රමාණය අඩු වෙන්න මොකද කරන්නේ එක්ක අලුතෙන් ටැක්ස් එකක් ගන්නවා එහෙම නැත්නම් ඉන්කම් ටැක්ස් එක වැඩි කරනවා ඒ වගේ ක්‍රමවේද තියෙනවා එහෙම ඒක පොතේ ඒ වට අපිට වෙනම් පාඩමක් තියෙනවා ඒ ගැන කතා කරන්න මම ඔයාලට කියන්න හරිද මම අර ග්‍රාමසේක මහත්තයා කතා කිව්වේ මොකද්ද පොතේ ඒක අපිට තියෙනවා තොරතුරක ලක්ෂණ කියන කොටස යටතේ ඒ කියන්නේ පොතේ තොරතුරක් කියන එක 100% නිවැරදි වෙන්න ඕන සහ 100% සම්පූර්ණ වෙන්න ඕන සාමාන්‍ය පොතේ අර මම කියපුවේ 2015 න් පස්සේ අසාධාරණ අයවැය ගොඩක් හැදිලා තියෙන්නේ ඒ කියන්නේ සාමාන්‍ය අයවැයක් හදනකොට මම කිව්වේ විස්තර බලනවා නමුත් මෙදා පාර විස්තර ගොඩක් බලලා තිබ්බේ සාමාන්‍යයෙන් ඔය ග්‍රාමීය මට්ටමේ නෙමෙයි නාගරික වශයෙන්. ඒ කියන්නේ නගරයේ සිටින ජනතාවට උචිත වෙන විදිහට තමයි ගොඩක් දෑ තීරණය කරලා තිබ්බේ. එහෙම වුණාම ගැටලු වෙනවා. ඒක වෙනම කතා කරන්න පුතේ අපිට පාඩමක් තියෙනවා. අපි මේ පාඩමෙන් ඒක අතහැරලා ඒ පාඩම තුලදී කතා කරමු. හරි. එතකොට පුතේ ඇමරිකාවේ තමයි මේ ඇපල් සමාගම තියෙන්නේ. ඒකේ ශාඛා තියෙනවා ඉතින් ඈ. ඇපල් සමාගම තියෙන්නේ. හරිද? එතකොට පුතේ මේ ඇපල් සමාගමේ හිමිකරු කවුද? බිල් ගේට්ස්ද? නෑ බිල් ගේට්ස් කියන්නේ මයික්‍රොසොෆ්ට්. ඇපල් සමාගමේ හිමිකරු පුතේ ස්ටීව් ජොබ්ස්. ස්ටීව් ජොබ්ස්. හරිද? මම ඔයාලට තව දෙයක් කියන්නද? දැන් පුතේ මේ ඇපල් සහ දැන් වර්තමාන වෙළඳපොළ තුල විශාල තරගයක් තියෙනවනේ. කවුරුද? විශාල තරගයක් තියෙනවනේ. කවුරු අතරද මෙන්න මේ දෙන්න අතර දැන් පොඩ ළමයිගේ ප්‍රශ්න වලටම සර් ආදායම් බද ගේනවා දැන් ඔය ගේනවා ෆිෂින් ඇටැක්ස් කියන වෛරස් වර්ගයක් පොතේ Samsung පොතේ කොරියාව Samsung කොරියාව ඒත් හැබැයි මෙහෙම එකක් තියෙනවා මේ චයිනා තමයි ගොඩක් ඉන්නේ කොරියන් නේ වාඩුවේ ගොඩක් චයිනා වලින් තමයි ගහන්නේ දැන් ඔබ දන්නවනේ පොතේ ප්‍රධානම වාහන නාමයක් මෙන්න මෙයා අපි සියලු දෙනාගේම යටිහිතේ ආසාවක් තියෙනවා මෙන්න මේ වගේ එකක් තිබුණා මරු කියලා මොකද්ද Range Rover. පුතේ මේ Range Rover කම්පැනියේ වැඩිපුර ෂෙයා ප්‍රමාණයක් අයිති කාටද කියලා දන්නවද? කාටද? මෙන්න මෙයාට. ටාටාට. එතකොට Range Rover කියන්නේ පුතේ යුරෝපියන් සුපිරි වාහනයක්. එක් සුපිරි කම්පැනි එකක් වාහන හදන. එයාගේ වැඩි ප්‍රමාණයක් කොටස් තියෙන මේ ටාටාට. ටාටා කියන්නේ අර ඉන්දියාවේ ඩොගඩොරෝ ගාලා බස් හදන සමාගම. හැබැයි මෙහෙම එකක් තියෙනවා. ඔය ටාටා අශෝක් ලේලන්ඩ් ලගේ මේ අපේ රටට තමයි පුතේ මේ මොනවද අර ලොරි චැසියට සීට් ගහපු බස් එන්නේ. හොඳ බස් තියෙනවා යාළගේ. ඔය AC බස් එහෙම හොඳ සැප පහසොයි. මේ ගොඩක් අය ගෙන්නන්නේ නැහැ ඉතින් අර පිරිවැය වැඩි හින්දා. සර් සල්ලි print කරන්න හරිනේ. සල්ලි print කරන්න බෑ පුතේ හිතච්ච විදිහට ඒතෝ රට තුල මුදල් සැපෙම වැඩි වෙනවා. මම අර වාට කිව්වා රටට ඩොලර් එනකොට තමයි ඒගොල්ලෝ සල්ලි print කරන්නේ ඩොලර් එනකොට එහෙම නැත්නම් යම් කිසි මුදල් ප්‍රමාණයක් අරගෙන සල්ලි print කරලා එනකොට පුතේ රට තුල මුදල් සැපයීම කියන එක වැඩි වෙනවා ඒ කියන්නේ මොකද්ද ජනතාව අතර වැඩිපුර මුදල් යන්න බාණ්ඩ හා සේවාවල මිල ඉහළ යනවා එහෙම එකක් තියෙනවා ඒක වාට දැම්ම තේරෙන්නේ
මගේ ඉස්සරහට කියලා දෙන්න. ආදායම් බද ගණන්පතේ අපිට ආදායම් බද වයිති වෙන්නේ මීගමුවට. අපි මීරිගම නිසා මීගමුව පිටේ ආදායම් බද කාර්යාලයට තමයි ආදායම් බද ගෙවන්නේ. එහෙම. භයානකම කම්පියුටර් වෛරස් එක තමයි පුතේ ransomware. නෑ බා ransomware ම කියන්නත් බෑ. කීපයක් තියෙනවා. ransomware තමයි කරන ජරාව වැඩි කරන්නේ. ඒ මොකද්ද? उदाहरण MP3 फाइल वर्तमान जनप्रिय सिंधु वर्तमान जनप्रिय सिंधु मेसेज මේ අනේ ওই විකාර සින්දුරන් එවන්නේපා මේ ආදරය ආගමගේ ලෝකේ ඉන්න බෝ ඔවහල තමයි ඔලුවත් පුරවල් වෙන්නේ අයියේ වෙන ඉස්සර සින්දු කොහමද තියෙන්නේ ඉස්සර සින්දු පොතේ තියෙන්නේ ප්‍රශ්නයක් වුණාම දරා ගන්න ඒකට හොඳ මොරල් එකක් හම්බ වෙනවා අය සින්දුවගේ මේ මේ ඊයේ පෙර දාපු සින්දු වලින් එහෙම එන්නේ නැහැ විකාර සින්දු තියෙන්නේ ආ හන්තානට පායන සඳ ආ ආ මේ මගේ ස්ටුඩියෝ එකේ මේ AC එක දාගෙන නැහැ මේ බෝඩ් එක වෙලින් නැහැ හින්දා උදේ මේ AC එක දැම්ම ගමන් කිව්වොම් යන්න ගන්නවා ඒක මම කියන පොතේ මේ තියෙන හන්තානට පායන සඳ සින්දුව හන්තාන.mp3 කියලා එකක් තියෙන්නේ හරිද දැන් මේක මේ පාඩමේදී කරනවා පොතේ හරිද පොතේ මේක කොටස් දෙකක් තියෙනවා මේ ඩොට් එකට එහා පැත්තෙන් තියෙන්නේ ෆයිල් නේම් එක ඩොට් එකට දකුණු පැත්තෙන් තියෙන්නේ පොතේ ෆයිල් එක්ස්ටෙන්ෂන් එක හරිද මේකට ගොනු දෙගුව කියලා කියන ෆයිල් එක්ස්ටෙන්ෂන් කියලා එතකොට මේ ransomware වලින් මොකක්ද කරන්නේ මේ එක්ස්ටෙන්ෂන් එක වෙනස් කරනවා ඒ කියන්නේ මොකද්ද එයාටත් නැහැ මෙයාටත් නැහැ කියන්නේ ඒ පැත්තටත් නැහැ මේ පැත්තටත් නැහැ වැඩක් ගන්න බැරි වෙන විදිහට මටත් එක සැරයක් ransomware attack එකක් ආවා ඊට පස්සේ වෙනම පණිවිඩයක් එනවා පුතේ වෙනම පණිවිඩයක් එනවා ඊමේල් එකක් කරහා ඔයාට මේක අයින් කරන්න නම් කීයද වන්ද කප්පම් මුදලක් ඉල්ලලා කප්පම් මුදල් ගෙවන්න පුතේ මොකද මගේ කම්පියුටරේ කොකා කොලා රහස් අට්ටෝරුව තියෙනවා මං කරේ මොකද්ද කම්පියුටරේ ෆෝමැට් කරලා ආපහු සරයි වින්ඩෝස් ඉන්ස්ටෝල් කරගත්තා එතකොට වෛරස් එකක් ගියා හැබැයි ඒකත් එක්ක තිබ්බ ෆිල්ම් ප්‍රමාණයක් අයින් වුණා හැබැයි ඒව අයින් කරන සිස්ටම් එකකුත් තියෙනවා හරි එහෙම धनंजयोटिकेबलवा Android ගත්තාම ඒව හැම ෆෝන් එකකටම එනවා නේද? ඔව් මෙහෙම එකක් තියෙනවා. දැන් මම මේ Apple ගැන කියලා දෙන්නේ. මම දැන් ඒක ඊගවන් කියන්නේ හිටියේ. දැන් සාමාන්‍ය පුතේ
මම ගිය අවුරුද්දේ ගත්ත ෆෝන් එකක් හරිද ගිය අවුරුද්දේ ෆෝන් එකක් ගත්තකොටේ Apple Apple ෆෝන් එකක් ගත්තා හරිද එතකොට මේ Apple ෆෝන් එකේ 1.2 ද කොහෙද ස්පීඩ් එක 3GB තිබ්බ RAM එක 64GB තිබ්බ internal memory 1.2 3GB RAM 64GB ගියා පුතේ 1 1.50 ගන්න 150,000 ගන්න ගියා හරිද ඊට පස්සේ මම ගත්තා Vivo ෆෝන් එකක් ඒ කියන්නේ Android ෆෝන් එකක් ගත්තා Android ෆෝන් එකක් ගත්තා Vivo කියන එකක් මේකෙත් 1.8 ඒ වගේ ස්පීඩ් එකක් තිබ්බේ RAM එක 8GB ROM එක පුතේ 128GB රුපියල් 56000යි මෙන්න වෙනස Apple එක පුතේ සාමාන්‍යයෙන් Android Apple වල තියෙන performance එක වගේ double එකක් ඊට වඩා අඩු මුදලකට ගන්න පුළුවන් ඒකට හේතුවක් තියෙනවා පුතේ හරිද දැන් මේ මම ගත්තේ Vivo කියලා එකක් නේ මේ Vivo කියන එකේ පුතේ මෙහෙම පද්ද තියෙන මොකද්ද operating system එක Android නම් මම Android ගැන කරේ නෑ මම දැන් ඊගවට කරනවා Android කියලා කියන්නේ පුතේ Android කියලා කියන්නේ ඕනම කෙනෙක්ට පිවිසලා නොමිලේ ලබා ගන්න පුළුවන් software එකක් එතකොට පුතේ සාමාන්‍යයෙන් දැන් අපි ෆෝන් එකක් හරි මිලදී ගන්නකොට අනිවාර්යෙන් මෙහෙම පද්ද තියෙන මුදලක් ගන්නවනේ මේ Android ෆෝන් වල පුතේ මෙහෙම පද්ධතිය සඳහා cost එකක් යන්නේ නැහැ. ඇයි ඒ cost එකක් යන්නේ නැත්තේ? මේක free දෙන නිසා. නමුත් Apple ලගේ එහෙම නැහැ පුතේ. එයාලගේ වෙනම OS එක සඳහා මේ 1.50 තුල පුතේ රුපියල් 30,000ක් වෙනවා OS එක සඳහා වෙන් වෙලා. හැබැයි මෙහෙම එකකුත් තියෙනවා. හැබැයි මේ දෙක මේ performance තිබ්බට පුතේ මෙයාගේ වෙනම වෙන් වෙච්ච සුවිශේෂ ලක්ෂණ තියෙනවා. අපි පිළිබඳව පස්සේ කතා කරමු. වෛරස් හදපහම් ප්‍රයෝජනේ මොකද්ද වෛරස් හදපහම් දෙ කිසිම ප්‍රයෝජනයක් නැහැ වැඩ කඩාගප්පල් කිරීම සම වෛරස් ගාඩ් මාකට් කරගෙන ඉන්න තමයි ඒක යටි ආරමුණ SLD රවුටර් දවස් 2 3ක් යනවා පොතේ ඇක්ටිව් වෙන්න හරි වෙලා පොතේ 5යි इस पहाई विनाडी पहाक वातुरुटे का बीला मोना होता क्या नहीं है विनाडी पहाई नहीं है विनाडी पहाई नहीं है
හොඳයි අපි ආරම්භ කරමු අපි macOS එකෙන් පොතේ නැවැත්තුවේ දැන් යටතෙන් තලුවක් දාලා macOS එකට දැන් ලියාගන්න macOS එකට දැන් ලියාගන්න Apple समागम विसेन Apple समागम विसेन Apple समागम विसेन Apple समागम विसेन मैं बोलते हूँ देख सीएल जो ना कैमरा आटी को ऑन कर गान लो ना देंगा अभी ये वाला टेम මොකද්ද මේ tire ඉස්සරහට හොඳට ඇඟ සෝදගෙන ඇඳුම් ඇඳගෙන එහෙම ලස්සනට පිළිවෙලට ඉන්නවා නම් ඔයාලට එහෙම බැරි වෙන්න විදිහක් නැහැ. උදේ නැගිටලා විනාඩි 10 15ක් නෑන්නේ. වොෂර් දාලා ලස්සන කැම් එක ඔන් කරන් ඉන්න. මොකද ඩේට් යනවා කියලා නෑ නයිට් ටයිම් ඩේට් නෑන්නේ. එතන කාටවත් ප්‍රශ්නයක් කරන්න බෑ මේ නයිට් ටයිම් ඩේට් යන නිසා. එතකොට හරිය පිළිවෙල වල වැඩ කරනවද නැද්ද ඔක්කොම බලන්න පුළුවන්. ෆෝමැට් නොකර වෛරස් සයින් කරන්න විදිහක් නැහැ පොතේ 100ක් සාර්ථක නැහැ. Android එක download කරගන්න පුළුවන්. Android එක download කරගන්න පුළුවන් අන්තර්ජාලයට ගිහිල්ලා නොමිලේ අපිට Android download කරගන්න පුළුවන්. Linux එක තමයි ඔය දැන් ඔය පොතේ කොහෙද දුම්රිය නියාමක මැදිරි එහෙම ඒ කියන්නේ ප්‍රධාන දුම්රිය පාලක මැදිරි එහෙම ඒගොල්ලෝ භාවිත කරන්නේ Linux software එකක්. Facebook හැක් කරන්න phishing attack වලින්වත් නෙමෙයි ඒ වගේ කීපයක් තියෙනවා Facebook එකේ Apple එකේ processor නෙමෙයි පොත Apple එකේ chipset එක හොඳයි Apple එකේ chipset එක හොඳයි ඒක හරි අපි ලියමු මොකද පුතේ Apple සමාගම විසින් නිපදවා ඇති Apple සමාගම විසින් නිපදවා ඇති මෙම මෙහෙයුම් පද්ධතිය Apple පරිගණකවල පමණක් භාවිතාවේ මේ ළමයි හරිය විදිහකට හුරු වෙලා ඉන්නවා මම කැමරා ඔන් කරන්න කිව්වා කැමරා ඔන් කරගෙන ආය ඔෆ් කරගන්නවා කැමරා ඔන් එකෙම තියාගන්න මොනක් දකින්නකොට තමයි පොතේ උගන්වන්නට උනත් අර වැඩිපුර මේ මොකද්ද මේ ඇඟට පොඩි අර ගැම්මක් එනවා කියලා කියන්නේ නැත්තම් එහෙම නිකන් තීරේ දිහා බලාගෙන කවුරුවක් නැ නිකන් භූතය වගේ උනාය මුලින් ඉඳන් කියනවා මං කියපෙ මුලින් ඉඳන් කියනවා Apple මෙහෙයුම් sorry Apple සමාගම විසින් නිපදවා ඇති මෙම මෙහෙයුම් පද්ධතිය Apple සමාගම මුලින් ඉඳන් කියන්නේ Apple සමාගම විසින් නිපදවා ඇති මෙම මෙහෙයුම් පද්ධතිය Apple සමාගම විසින් නිපදවා ඇති මෙම මෙහෙයුම් පද්ධතිය කොමාවක් දාලා Apple පරිගණකවල පමණක් භාවිතාවේ
ඇපල් සමාගම් විසින් නිපදවා ඇති මෙම මෙහෙයුම් පද්ධතිය ඇපල් සමාගම් විසින් නිපදවා ඇති මෙම මෙහෙයුම් පද්ධතිය ඇපල් පරිගණකවල පමණක් භාවිතා වේ ඇපල් පරිගණකවල පමණක් භාවිතා වේ ඇපල් පරිගණකවල පමණක් භාවිතා වේ ඒගොල්ලෝ පුතේ මේකයි හරිද දැන් ඔබ දන්නවා මේ ඇපල් කියලා කියන්නේ බ්‍රෑන්ඩ් එකක්නේ බ්‍රෑන්ඩ් එකක් කියන්නේ මොකද්ද පරිගණක නිෂ්පාදනය කරන වෙළඳ සමාගමක වෙළඳ නාමයක් හරිද ඒ වගේ වෙළඳ නාමයන් මොනවද කියලා පරිගණක හදන්න ඇපල් සමාගමෙන් විතරද නෑ පුතේ නෑනේ පරිගණක හදනවා මෙන්න මේ සමාගම් වල හරිද මෙන්න මේ විදිහට මෙන්න මේගොල්ලෝ හදනවා Samsung මෙයාලා හදනවා Dell Acer LG මේම පුතේ මේ වර්ග මේම කීපයක් දැම්මේ මේ විදිහට පුතේ වර්ග ගොඩක් තියෙනවා හරිද හැබැයි පුතේ මේ ඕන වර්ගයකට අපිට දාන්න පුළුවන් කවුද මෙන්න මෙයා එකේ කවුද Windows OS එක දැම්මේ හැගේ හරිද Windows OS එක දැම්මේ හැගේ හැබැයි පුතේ මෙන්න මේ වෙළඳ නාමයට පමණක් මෙන්න මේ වෙළඳ නාමයට පමණක් Windows දාන්න බෑ මෙයා මොකද්ද එයාවිලා වෙනම එක්කෙනෙක් Mac OS මෙන්න මේ මෙහෙම පද්ධතිය විතරයි දාන්න පුළුවන් හරිද මේ Apple එකට පුතේ Windows දාන්නත් බෑ Apple එකට Windows දාන්න බෑ වැඩ කරන්නේ නැහැ එහෙම ලියන්න පුතේ මේද ප්‍රකාශන හිමිකමක් සහිත මේද ප්‍රකාශන හිමිකමක් සහිත මේද ප්‍රකාශන හිමිකමක් සහිත මුදල් ගෙවා ලබාගත යුතු මේද ප්‍රකාශන හිමිකමක් සහිත මුදල් ගෙවා ලබාගත යුතු මුදල් ගෙවා ලබාගත යුතු මෘදුකාංගයකි Huawei device හොඳයිද? අවුලක් නැහැ හොඳයි. Virtual box සරහා Mac OS එක install කරන්න බෑ Windows වලට. නිකන් ඔය customize කරපු theme එකක් වගේ තමයි දාන්න පුළුවන්. Mac OS එක ඔක්කොම ඒ කියන පොතේ හැම එකක්ම Apple ID එකත් එක්ක බැඳලා තියෙන්නේ. Support කරන්නේ නැහැ. හරි අපි දැන් කතා කරන්න පුතේ ඊගාට මෙන්න මෙයා ගැන. ඒකේ කවුද? Android. Android එක. පුතේ මේ Android මෙහෙ පද්ධතිය කවුද හදන්නේ? සමාරය මේක දන්නේ නැහැ. Android මෙහෙම පද්ධතිය හදන්න මෙන්න මෙයා පුතේ. කවුද? Google සමාගම විසින් තමයි පුතේ Android මෙහෙම පද්ධතිය හදන්නේ. Google සමාගම කොහෙද තියෙන්නේ? කොහෙද තියෙන්නේ Google සමාගම? පුතේ ඒක තියෙන්නේ ඇමරිකාව. මම ඒකයි කිව්වේ. බහුතරයක් මේ මෘදුකාංග හා සම්බන්ධ මව් ආයතන තියෙන්නේ
ශාඛාවන් තියෙන පුතේ ප්‍රධාන ශාඛාවන් තියෙන කොහෙද ඇමරිකාවේ හරිද තුන්වෙනි එක මෙයාට පුතේ අංග තුන Android මෙහෙයුම් පද්ධතිය Android operating system Android මෙහෙයුම් පද්ධතිය Android operating system Android එක පුතේ PO Android එකෙන් කරන්න පුළුවන් Apple සමගම බල වීඩියෝ කරමන් අදරයට පෙන්නන්න වීඩියෝ කීපයක් අදරයට පෙන්නන්න Android මෙහෙයුම් පද්ධතිය PC එක සැරින් සැරේට ස්ලීප් වෙනවනම් පුතේ මේ සමහරට ඕවර්හීට් වෙනවා ඇති ඕවර්හීට් වුණාම ඔටෝමැටිකලි ස්ලීප් ඕෆ් වෙනවා ලංකාවේ තියෙන ඉන්ටර්නෙට් උපරිම ස්පීඩ් සාමාන්‍ය 5 එක තමයි පුතේ ස්පීඩ් 5 එකේ විවිධ තියෙනවා පුතේ දැන් උදාහරණයක් විදිහට අපි හිතමුකෝ කැම්පස් එකක් කියලා අපිට පුළුවන් මේ කැම්පස් එකට වෙනමම අන්තර්ජාල සම්බන්ධතාවයක් ගන්න ඒ කියන්නේ වෙනමම දැන් සාමාන්‍ය පුතේ අපි පර්සනල් යූසේජ් එකට ගන්න පොඩි එකක් නේ ඒ කියන්නේ එක්කෙනෙක් දෙන්නේ උපරිම උනොත් 5 දෙනෙක් කෙනෙක් වෙන්නේ සාමාන්‍ය රවුටර් එකකට නමුත් ඔය ප්‍රධාන වෙළඳ ආයතනයකට කැම්පස් එකකට වගේ පුතේ 5 දෙනෙක් කෙනෙක් වෙන්නේ නැහැ නේ අනිවාර්යෙන් පුතේ 500ක් විතර කෙනෙක් වෙනවානේ එතකොට ඒ සඳහා වෙනමම අන්තර්ජාල පහසුකම් ගන්න ඕන ගේම් ගහද්දි PC එක ඕෆ් වෙන පුතේ හරියට කෝලින් සිස්ටම් නැති වුණා මවුල් ගියාම අද රැයට තියෙනවා හෙට උදේ නෑ ආයේ හෙට උදේ නිදා ගන්න Android මෙහෙම පද්ධතිය ලියන්න පුතේ තරුවක් දාලා Google සමාගම විසින් Google සමාගම විසින් Google සමාගම විසින් Google සමාගම විසින් නිපදවා ඇති මෙම මෙහෙයුම් පද්ධතිය Google සමාගම විසින් නිපදවා ඇති මෙම මෙහෙයුම් පද්ධතිය Google සමාගම විසින් නිපදවා ඇති මෙම මෙහෙයුම් පද්ධතිය මෙම මෙහෙයුම් පද්ධතිය මෙම මෙහෙයුම් පද්ධතිය Google සමාගම විසින් නිපදවා ඇති මෙම මෙහෙයුම් පද්ධතිය අන්තර්ජාලයට පිවිස අන්තර්ජාලයට පිවිස නොමිලේ ලබාගත හැක අන්තර්ජාලයට පිවිස නොමිලේ ලබාගත හැක අවසන් ඡේදයේ බොහෝ ජංගම උපාංග සඳහා යොදා ගන්නේ බොහෝ ජංගම උපාංග සඳහා යොදා ගන්නේ දිග ප්‍රශ්නයක් තියෙනවා අහන්න අහන්න බලන්න බොහෝ ජංගම උපාංග සඳහා යොදා ගන්නේ මෙම මෙහෙයුම් පද්ධතියයි බොහෝ ජංගම උපාංග හා යොදා ගන්නේ මෙම මෙහෙයුම් පද්ධතියයි රවුටර් එක ඇක්ටිව් වෙන්න අවස් 3ක් විතර යනවා පොතේ 2ක් 3ක් අතර ග්‍රැෆික් ඩිසයින් කියලා කියන්නේ පුතේ මේ අපි හදන්නේ මේ ග්‍රැෆික් ඩිසයින් වල ප්‍රධාන වශයෙන් එකක් තමයි ඡායාරූප සංස්කරණය ෆොටෝ එඩිටින් කියන එක අපි ෆොටෝෂොප් වලින් කරන්නේ ඊට පස්සේ අපි
මේක වෙක්ටර් සහ රාස්ටර් කියලා දෙකක් තියෙනවා ඔයාලට වෙනම මේ සිලබස් එකේ තියෙනවා මේක. එතකොට පොතේ අපේ අලුතෙන් ඔය ආර්ට්වර්ක් නිර්මාණය කරන දැන් ඔයාලට මම පෝස්ට් එකම ෂෙයා කරන්න මෙන්න මේ දිනේ මෙහෙම සෙමිනර් එකක් තියෙනවා කියලා. ඒක ඔය කොරල් රෝ වලින් එහෙම හදපුවා. ඒ කියන්නේ ආර්ට්වර්ක් හදන හැටි සහ ඡාය රූප සංස්කරණය තමයි ප්‍රධාන වශයෙන් ග්‍රැෆික් ඩිසයින් කියලා කියන්නේ. फॉर्मेट करने के लिए मैं वैन माले के पांतियाँ डाल के ये लेते हैं ना मतलब आप इक्का वेक डेयर देखो तो आप ये अन्य मैंने मैं मेहनत पढ़ दिए क्या ना अरे दे अपने अंगीकार का ताक करना उबंटू मेहनत पढ़ दिए क्या ना समाराय आदमा यहाँ डरते उबंटू नियन मात्र कावे उबंटू मेहनत पढ़ दिए सिंगापुर मलेशिया මොකක්කාර ප්‍රශ්නයක් වෙච්ච එක මම එයාලා වෙරිෆයි කරන්න පුතේ ඩොකියුමන්ට්ස් ඉල්ලනවා. දැන් උදාහරණයක් විදියට මේ PayPal එකක් අපි හදුවා කියලා හිතන්නකෝ මැලේසියා කියලා. account එක block වෙච්ච එක මම ඒගොල්ලෝ කියනවා block එක අයින් කරන්න ඔයගේ ID එක එවන්න. නැත්නම් driving license එක එවන්න එහෙම. කෝඩ් එකේ මට මතක නැහැ පුතේ DVD ගන්න. dialog router වල speed. හොඳයි පුතේ speed එක හොඳයි. ඒ කියන්නේ සාමාන්‍ය राउटर के के स्पीड देखे मैं एमबी पाही मित्र उड़ा दिए ना ना डाउनलोड डिस्पीड देखे ये अति हर दे अपलोड तीन वन एमबीपीएस अपलोड अपलोड देखा अवलक्त नहीं नमक पुते मीटिंग देखा महिया वन के नाटा अपलोड देखा वैधगत ये डाउनलोड क्या नमक आते අපි පරිගණකයට දෙයක් ගන්නව නම් ඩවුන්ලෝඩ් පරිගණකයෙන් දෙයක් යවනව නම් මොකද්ද අප්ලෝඩ් ඒකනේ අපි Facebook එකට පින්තූරයක් දානවා කියන්නේ අපි Facebook එකට පින්තූරයක් ඩවුන්ලෝඩ් කරා කියන්නේ නැහැ අපි කියන්නේ මොකද්ද අපි Facebook එකට පින්තූරයක් අප්ලෝඩ් කරා WhatsApp එකට පින්තූරයක් ඩවුන්ලෝඩ් කරා කියන්නේ නැහැ WhatsApp එකට අප්ලෝඩ් කරා අප්ලෝඩ් කියන්නේ මොකද අපේ දෙයක් එහාට යවනව නම් අප්ලෝඩ් එහෙ දෙයක් අපි ගන්නව නම් ඩවුන්ලෝඩ් එතකොට මීටින් එකක් හොස්ට් කරන කෙනාට තමයි වැඩි අප්ලෝඩ් එකක් ඕන. Spotify ගන්න කොහොමද ඒක හරි දේසි ගන්න. හරි ඒ වගේ පුතේ මේ තැපැල් මාර්ගයෙන් නිබන්ධන ගන්න කට්ටියට ඒ කියන්නේ මෙතන මේ දුරප්‍රදේශ වල ඉන්න කට්ටියට ඔක්කොම ඩියුටියුට් දාලා තියන්නේ. දැන් මාතලේ ඉන්න දරුවන්ට ඒක ලැබිලා තියෙනවා. උලපනේ පැත්තට ගිහින් තියෙනවා. වවුනියා පැත්තට ගිහින් තියෙනවා. හරිද? ඔයාලටත් අනිවාර්යෙන් එයි මොකද එකක්වත් මිස් වෙලා නැහැ මගරි චිලිකට ආය දෙන්නා හරි පුතේ උබුන්ටු ගැන දාගෙන ඊගා මාතෘකාව උබුන්ටු මෙහෙයුම් පද්ධතිය උබුන්ටු මෙහෙයුම් පද්ධතිය මම පුතේ අනිත් කාරණේ අර ප්‍රෝග්‍රෑමින් වල මම ඔයාලට මතකද දවස් දෙකක් කරා ප්‍රෝග්‍රෑමින් වල තුන්වෙනි දවස මම මේ සතිය තුල කරනවා ප්‍රෝග්‍රෑමින් තුන්වෙනි දවස ඒ වගේම කාලසටහනේ විදිහට 11 වසර පන්ති ටික ආරම්භ වෙනවා කාලසටහනේ විදිහට පුනරීක්ෂණයක මම සැරෙන් සැරේට මාරු කර කර දානවා ඔබට මෙහෙම පද්ධතිය ලියන්න පුතේ තරුවක් දාලා ආවද ඔක්සෝට් එක ඇරලා චුට් ගන්න පුළුවන් ඔබට මෙහෙම පද්ධතිය පුතේ මේ උබුන්ටු කියන කෙනා හදලා තියෙන මෙන්න මෙහා පදනම් කරගෙන මේ ලිනක්ස් කියලා කියනවා මේ ලිනක්ස් කියලා කියන්නේ මෙහෙයුම් පද්ධතිය මේ ලිනක්ස් කියලා කියන්නේ පුතේ මෙහෙයුම් පද්ධතිය ලියන්න තරුවක් දාලා
ලියන්න තරුවක් දාලා Linux මෙහෙයුම් පද්ධතිය Linux मेहियों पद्धतिय Linux मेहियों पद्धतिय पादक कोट गणमीन निर्माणे करति मेय Linux मेहियों पद्धतिय पादक कोट गणमीन पादक कर गणमीन निष्पादने करति मेय अंतर्जालेट पिविस नोमिले लबागत है कि मृदुकांगय के अंतर्जालेट पिविस नोमिले लबागत है कि मृदुकांगे के उते में अभी मेयालट विशेषित नमक कियनवा हरिद अभी अंतर्जालेट संबंध विला नोमिले लबागन्न पुलुवन्न मेन्न मेहेम कियनवा कोहमद उते Free and open source. व्युक्त मृदुकांग केला केना पुते सिंहले निदहास मृदुकांग केला केना यटिंग वेनम तरुवग्दान लिया गंदे यटिंग वेनम तरुवग्दान लिया गंदे पुते යටින් වෙනම තරවද ලියන්න අන්තර්ජාලයට පිවිස නොමිලේ ඩවුන්ලෝඩ් කරගත හැකි තරවද ලියන්න අන්තර්ජාලයට පිවිස अंतर्जालेट पिविस नोमिले डाउनलोड करगत हकि अंतर्जालेट पिविस नोमिले डाउनलोड करगत हकि नोमिले डाउनलोड करगत हकि मृदुकांग अंतर्जालेट पिविस नोमिले डाउनलोड करगत है कि मृदुकांग अंतर्जालेट पिविस नोमिले डाउनलोड करगत है कि मृदुकांग पुते मुका केला हंदुन्नन्ने मेन्न मेया में फ्री एंड ओपन सोर्स नोमिले डाउनलोड करगत है कि मृदुकांग फ्री एंड ओपन सोर्स मेन्न मेवा दान फ्री एंड ओपन सोर्स सॉफ्टवेयर free and open source software වරණතර පුතේ ව්‍යුක්ත මෘදුකාංග free and open source software ව්‍යුක්ත මෘදුකාංග free and open source software ව්‍යුක්ත මෘදුකාංග ව්‍යුක්ත මෘදුකාංග ලෙස හඳුන්වයි ව්‍යුක්ත මෘදුකාංග ලෙස හඳුන්වයි ව්‍යුක්ත මෘදුකාංග ලෙස හඳුන්වයි व्युक्त मृदुकांग लिस्स हंदुन्नाय
ලෙස හඳුන්වයි. හරිනේ? හරි පුතේ. එතකොට අන්තර්ජාලයේ පුතේ පිවිසිලා අන්තර්ජාලයේ පිවිසිලා නොමිලේ ගන්න පුළුවන් නම් අපි මොකද්ද කියන්නේ? මෙන්න මෙහෙම free and open source software. Free and open source software කියලා කියනවා. අපි දැන් ඊගා මෙහෙම පද්ධතියට යමු. ඊගා මෙහෙම පද්ධතියට යමු පුතේ. ඊට පස්සේ මේ Linux එකේ පුතේ පේරාදෙණිය විශ්වවිද්‍යාලය විසින් edit කරලා හදන version එකක් තියෙනවා. ඒ තමයි හන්තාන Linux මෙහෙම පද්ධතිය. හන්තාන Linux. දැන් ඊගා එක හන්තාන Linux මෙහෙම පද්ධතිය. හන්තාන Linux මෙහෙම පද්ධතිය. හන්තාන Linux මෙහෙම පද්ධතිය. හන්තාන Linux මෙහෙම පද්ධතිය. VPN එකේ ටියුනල් බෑ අවුලක් නැහැ. ඒක අවුලක් නැහැ. හන්තාන Linux මෙහෙම පද්ධතිය. තාම නිල වශයෙන් 10 11 ශ්‍රේණිය වල තියරි පන්ති පටන් ගත්තේ නැහැ. තියරි පන්ති පුතේ ඔයාලට දීලා තියෙන කාලසටහන අනුව මේ වෙලාවට ආරම්භ වෙනවා. පුතේ ඒකත් ලොකු දෙයක් නැහැ. ඒකේ වෙනස තියෙන මේ Linux වලට software support කරන අඩුයි. නමුත් මේ හන්තාන Linux එක edit කරලානේ හදලා තියෙන්නේ. ඒ හින්දා සාමාන්‍ය Linux වල සාපේක්ෂව හන්තාන Linux එකට software support කරනවා වැඩි. එහෙම එකක් තියෙන්නේ. ලියන්න දරුවක් දාලා. ලියන්න දරුවක් දාලා. අදරේ අටට. ලියන්න. මම Linux මෙහෙයුම් පද්ධතිය විසින් Linux මෙහෙයුම් පද්ධතිය මෙහෙම ලියන්න Linux මෙහෙයුම් පද්ධතිය පාදක කරගනිමින් එහෙම කියනවා Linux මෙහෙයුම් පද්ධතිය පාදක කරගනිමින් Linux මෙහෙයුම් පද්ධතිය පාදක කරගනිමින් Linux මෙහෙයුම් පද්ධතිය පාදක කරගනිමින් Linux මෙහෙයුම් පද්ධතිය පාදක කර ගනිමින් මේ නිපදවා ඇත. Linux මෙහෙයුම් පද්ධතිය පාදක කර ගනිමින් මේ නිපදවා ඇත. Linux මෙහෙයුම් පද්ධතිය පාදක කර ගනිමින් මේ නිපදවා ඇත. සර් මම අද තමයි මුලින්ම ක්ලාස් එකට ජොයින් වුනේ. ඔව්. මෙතන පොඩි ගැටලුවක් තියෙනවා එහෙම කට්ටියගේ. මොකද සමහර විට අලුතින් මේ නැයි කරකෝල ඇතරිය වගේ වෙනවා. අලුතින් මේ නැයි කරකෝල ඇතරිය වගේ එනවා. එහෙනම් මම යාළුවෝ යෝජනා කරනවා ඉස්සෙල්ලා තියරි පන්තියේ ඉඳලා මේකට ඉන්න එපා කියනවා නෙමෙයි ඈ. තේරුම් නැත්තම් ඈ. තේරුණා නම් ඔයා හොඳටම හොඳයි. හරිද? මොකද පුතේ අපි අර කාලසරණ දීලා තියෙනවා නේ. කාලසරණ අනුව තමයි තියරි පන්ති ටික තියෙන්නේ. රිවිෂන් පන්ති පුතේ සමහර වෙලාවට වැඩි ප්‍රමාණයක් පැත් වෙනවා. එහෙම පේපර් ක්ලාස් එකක් කාලසටහනේ විදිහට පැයත් වෙනවා ගමිත් අනුරාධ මම අන්තිමෙන් කිව්වේ මොකද්ද माइक काउंट कर लगे हमने
සංස් මෙහෙයුම් පද්ධතිය වාදයේ කරගෙනමින් මේ නිබදව ඇත. අන්න හරි නිබදව ඇත හරි. නිබදව ඇත. ලියන්න පුතේ. මෙයද ව්‍යුක්ත මදුකාංගයකි. මෙයද ව්‍යුක්ත මදුකාංගයකි. මෙයද ව්‍යුක්ත මදුකාංගයකි. මේ මේ පණිවිඩය පුතේ අදම පන්තියට සහභාගී වෙන දරුවන් සඳහා ඔයාලට මේක තේරෙනවා නම් හොඳටම හොඳයි ඈ නැත්නම් යෝජනා කරනවා ඉස්සලා තීරි පන්තියට හිටියට පස්සේ මේකට එන්න කියලා හොඳයි ඒක පුතේ එතනින් ඉවර වෙනවා ඊට පස්සේ අපි දැන් කතා කරන්න යනවා පුතේ මේ මෙහෙයුම් පද්ධති කියන එක වර්ගීකරණය කරන්න පුළුවන් අලුතින්ම සම්බන්ධ වුණ කෙනෙක්ට දුර පළාතේට මුදල් ගෙවුවට පස්සේ තැපැල් මාර්ගයෙන් ගන්න පුළුවන් සහ පුතේ අනිත් කාරණේ මේ මාසේ නම් මම අනිවාර්යෙන් පන්ති ගාස්තු පිළිබඳව තදටම බලනවා මොකද නොවැම්බර් අතරියා දෙසැම්බර් අතරියා ඔක්තෝබර් කොමඩත් මත ඇරලා දැම්මා ජනවාරි වල පොඩ්ඩක් බලනවා මොකද ළමයි දැන් සාමාන්‍ය පුතේ ඔක්කොම ගත්තාම ළමයි 1000කට ආසන්න ප්‍රමාණයක් කරගෙනවා එතකොට මේ ළමයි ප්‍රමාණයෙන් ගොඩක් අය හැමෝම නෙමෙයි බා සම්පිරිසක් මට දැන් දෙන්නෙක් එහෙම අතටම අහුණා ඒ මොකද්ද ගෙදරින් සල්ලි ගන්නවා හරිද ගෙදරින් සල්ලි ගන්නවා ඒතර ගෙවල් වලින් දෙමව්පිය සල්ලි දීලා දැන් දන්නවනම ලින්ක් එක දානවා කියලා එතකොට ඒ සල්ලි මොකක් කරේ වැඩකට වියදම් කරලා දානවා ඊට පස්සේ ඒ විදිහට ඉන්නවා එහෙම කරන්න එපා පුතේ හරිද ඒ නිසා මේ දෙමව්පියත් අනිවාර්යෙන් මේක බලනවා නම් දැනුවත් වෙන්න දරුවට මුදල් දුන්නා නම් අනිවාර්යෙන් අහන්න කෝ ගෙවපු රිසිට් එක කියලා ඒ නිසා පළවෙනි සතියේ ඇතුළත මෙහෙම කරලා දෙවෙනි සතියේ සිට සියලු දෙනා රිසිට් එක අනිවාර්යෙන් බලනවා. බැංකුවට ගෙවුණා රිසිට් එකක්. ඒ කියන්නේ දුර පළාත්වල විතරයි. යා ළඟ අය පටල ගන්න එපා. ළඟ සියලු දෙනාට මීරිගම ගුරුකුල, මිනෝංගඩ ඔක්සර්ඩ්, ගම්පහ මොන්ටානා, කඩවත සෙට්මින්, වරකපල සුසිත් මේ ආයතන වලින් ගන්න පුළුවන්. දුර පළාත්වල යට තමයි මේ තැපැල් මාර්ගයෙන් ගන්න පුළුවන්. අනිත් එක මේ මහනවා රිවිෂන් එකට වෙනම ගන්නවද නැහැ නෑ. එහෙම ගන්නෙ නෑ. ඔක්කොටම 700යි. පන්ති තුනටම තමයි 700. මේ වැඩි කරේ නැද්ද මොකක් හින්දනව නැත්නම් රිවිෂන් එකට එක ලොකු ගාණක් ගන්න තිබ්බා මේ සාමාන්‍යයෙන් අපි රිවිෂන් තීරිය යන්නේ රුපියල් 1000ක් විතර යනවා නමුත් මේ ඇති වෙලා තියෙන තත්ත්වෙ හින්දා මේ කිසිම එකයි ගාස්තුවක් ගත්තේ ඒ කියන්නේ වැඩි කරේ නැත්තේ මං හිතනවා මේ අවුරුද්ද භාගයක්වත් ඒ විදිහට යන්න මොකද එහෙම වැඩි කරන එක හිත දෙන්නේ නැහැ මොකද කීය ගත්තත් එනවා කියලා දන්නවා ඒ වුණාට ඉතින් එහෙම අපි අනිවාර්යෙන් මගේ මතේ නම් රුපියල් 700ක් ගන්නවා නම් ඒ වගේ 5 ගුණයක ඔයාට වැඩ කරලා දෙන්න ඕනේ. ඒ කියන්නේ රුපියල් 3500ක සේවයක් සපයලා තමයි මම අනිවාර්යෙන් 700ක් ගන්න ඕන. ඒක තමයි මගේ මතේ. ඒකයි. හරි ඒකත් ලිව නැද එනම්. එනම් පොත මේ කොටස මෙතනින් ඉවරයි. දැන් ඔයාලා ප්‍රශ්න වලට යමු. ඇඩ්මිෂන් ගන්නවා කියලා දෙමාපියන්ගෙන් බොරුවට සල්ලි ඉල්ලන්න ගන්නේ මම ඒවට වග කියන්නේ නැහැ. ඔන්න මම ප්‍රසිද්ධියම කිව්වා. නැත්තම් ගොඩක් ළමයි මගේ නම විකුණලා දැන් මේ ළඟදී අම්මා කෙනෙක් කතා කරා මේ ඔක්ස්ෆර්ඩ් එකෙන් ටියුට් එක ගන්නකොට අලුත් අවුරුද්දට රෙජිස්ටර් වෙන්න කියලා රුපියල් 1000ක් ඉල්ලගෙන. ඒ කියන්නේ පන්ති ගාස්තු 700ක් රෙජිස්ටර් වෙන්න 1000 1700ක් ඉල්ලගෙන. ඒකෙන් 700ක් මට ගෙවනවා 1000 සාක්කුවේ. එහෙනම් සල්ලි වේදම් කරනකොට පුතේ ඊටමත් අර පරිසම් වෙන මේ දවස්වල එක මාකර රුපියක් ගන්න හරි චොකලට් එකක් ගන්න හරි මොකක් කරේ දෙයකට වියදම් වෙන්න දේ උනාට සල්ලි හිතුමනාපට වියදම් කරන්න එපා. ග්‍රේඩ් 9 තියෙන ක්ලාස් තියෙන ඔව් පුතේ 9 වසර රුපියකට දාන්නේ 2600ක 9 වසරේ. ඔව් මම පොත් ටිකක් කියන්න මේකම පුනරීක්ෂණ වලට වෙනම පොතක් තීරු වලට වෙනම පොතක් ප්‍රශ්න පත්‍ර ලියන්න වෙනම පොතක්. මේ තුරටම ගත්තනම් හරි පිටු 80 විතර CR පොත්
පිට 80 විතර සියාර පොත් ගත්තනම් ඇති. එතකොට දැන් කලින් ලියපුවා ඉන්නවනේ. ඒ කලින් ලියපුවා තියෙන ලියපුව කලින් පොතේම ලියන්න. කලින් පොතේම ලියන්න ආය බොරුවට පොත් ගන්න එපා. හරිද? ඒ පොතේ ඉවරනහම පොතක් ගන්න. හරි පුතේ. එසේනම් ඔයාගේ ප්‍රශ්න සියලු වලටම උත්තර දුන්නා. ක්ලාස් එකේ හෙට දාන්න බැයිද? හෙට මං හිතන්නේ කාලසටහන පොඩ්ඩක් බලන්න මේ බලන්න. ඉන්න බාන් පොඩ්ඩක් කාලසටහන වලට දාන්න. හරි මෙන්න කාලසටහන මේක ඔයාලගේ group වලට දාලා තින්නේ ඔක්සයිඩ් එකේ නෑ ඔන්ලයින් විතරක් එනවනම් ඇඩ්මිෂන් ගෙවන්න ඕන නෑ ඔක්සයිඩ් එකට අලුතින් මෙනවනම් ඒ කියන්නේ පන්ති පටන් ගත්තාම හෝල් ක්ලාස් වලට එන්න ඒකට ඇඩ්මිෂන් මම හිතන 500 අතුරද ගෙවන්න ඕන දැන් තියෙන පුතේ මේ අද ඇවිල්ලා අඟහරුවාදනේ එතකොට අද දවසේ කාලසටහන තමයි අද දවසේ තියෙනවා අඟහරු වාද අද 7 වසරක් තියෙනවා 8 වසරක් තියෙනවා ඊට පස්සේ අද රෑ 8ට රිවිෂන් ක්ලාස් එක තියෙනවා හරිද ඊට අමතරව දැන් ඔයාලගේ පුතේ 2021 10 ශ්‍රේණිය මේ කාලසටහනට අනුව වැඩ යන්නේ තියරි පන්තියේ තියෙන පුතේ මෙන්න මේ තියෙන මේ බ්‍රහස්පතින්ද තියෙනවා එක කණ්ඩායමක් සෙනසුරාද තියෙනවා එක කණ්ඩායමක් සිකුරාද තියෙනවා තව කණ්ඩායමක් හරිද ඊට පස්සේ 2021 11 ශ්‍රේණිය බදාද 3-5 එකක් තියෙනවා සෙනසුරාද 8-10 එකක් තියෙනවා ඉරිදා 7-39-30 එකක් තියෙනවා ඉරිදා පන්තිය තාම පටන් ගත්තේ නැහැ එහෙනම් ඒක අයින් කරලා දාන්න ඊට පස්සේ දැන් 11 මාර්තු විභාගෙන තියෙන දරුවෝ ඉන්නවනේ. එයාලට තියෙන පුතේ බ්‍රහස්පතින්දා 8 සිට 10 වෙනකන්. ඊට පස්සේ 8 සිට 10 වෙනකන් 10 සිට 11 වෙනකන් পেපර් ක්ලාස් එක තියෙනවා. ඒ ආකාරයට තියෙන්නේ. හරි එසේනම් අපි අද රාත්‍රියේ ටියුට් තනියෙන් නෙමෙයි කරන්න ඕන ටියුට් එක මම සාකච්ඡා කරනවා එහෙනම් පුතේ මේ අද රාත්‍රියේ 8ට අපි සියලු දෙනා හම්බෙමු පරක්කු වෙලා යන කට්ටිය පරක්කු වෙලා යන්න ගැටලුවක් නැහැ ඉංග්‍රීසි මීඩියම් ටාස් මේ සත්‍ය තුල පටන් ගන්න හිතාගෙන ඉන්නා මම ඒකට අද බල්ලා කලසටන වලට දාන්න එහෙනම් පුතේ සියලු දලාම අද මගින් දවස පටන් ගත්තේ එහෙනම් අනිවාර්යෙන් 100%ක් විශ්වාසයි අද දවස සියලුසියක් සුබ වෙනවා කියලා. ඒ නිසා සුබ දවසක් වේවා. අයිබෝන් සියලු දෙනාටම මම හිතන පාඩම හොඳට තේරෙන්නද කියලා. එහෙනම් අද රාත්‍රියේ අපි සියලු දෙනාම හම්බෙමු. තේරුණා නම් ඔයගා දවස දක්වන්න. ස්තුතියි.